And before that, you want to join with the system here. This is the join code. I think you already joined with that system. Then look at the presentation here. Before declaring the pointer variables, the first thing is you want to understand the memory addresses. Here it explained as variable is a memory location, and every memory location has its own address defined, which can be accessed using AMPSN operator and symbol. Actually, this one is the AND symbol operator, which denote an address in memory, which denote address in memory. Right. Actually, we should want to do this example, then you will understand this one. Right, look at here, the memory addresses. Let's suppose this one is the memory. Suppose here in you define a variable, integer type variable. Yeah, suppose integer a. The A is the variable name. This is the variable. Here, to store this variable, in this location have address, particular address. Normally, addresses are representing hexadecimal numbers. Right? 0, 0, A, B, like that. They are using hexadecimal numbers to represent the address. Right. Then the first thing is you want to display, you want to know how to display these addresses. Once you assign a variable, then you want to display the address of this variable. Suppose this is the memory, or to understand only, suppose in here there are 9 location addresses of this 9 location 1 2 3 4 5 6 like that, their addresses. Suppose in the location 5 you are storing 20. That's the variable. Then you want to display
the address of this variable. Address of this variable is 5. Then you want to display the address of this variable. How you want to get this address of this variable is using this symbol, ampersand symbol, AND operator. How you are going to use this AND operator is with the variable name. The variable name is here A. A is the variable name. Then start with the AND operator, this one. In this way, you can display the address of the variable, right? Suppose for example, int A is the integer variable, their value is 20, suppose that. Then you want to display value and the address. Value of the A and the address of the A. Then you can use cout statement, cout A. This statement for printing the value. This statement for printing the value. Then if you want to print the address of the variable, use AND operator with A, like that. Here it is explained, display the address also. Pointer variable like kata yanda issella memory location ekak memory address ekak print karaganna vidhiya api danagena innō api variable ekak assign karapuwama e variable ekak variable ekak kiyala kiyanne memory location ekak variable ekak kiyala kiyanne memory location ekak I පැහැදිලි කරන්න අට අපි ගමු මේකම මේ මේක අපි තු මෙමරි එක කියලා variable එකක් අපි assign කරොත් A කියලා එතන ඒක allocate කරන්නේ memory location එකක් තමයි වෙන් කරගන්නේ A කියලා. එතන A වලට අපි value එකක් දැම්මොත් A වල value එක තමයි 5. එතන මේ 5 store වෙලා තියෙන තැන තියෙනවා location address එකක්. 5 තියෙන්නේ කොතනද කියලා memory එකේ කොතනද කියලා identify කරන්න. ඒක තමයි memory address කියලා කියන්නේ. එතන අපිට print කරන්න කිව්ව value එක print කරන්න අපි දන්නවා. Just see out statement එකක් use කරන්න පුළුවන් value එක print කරන්න. Address එක print කරන්න කිව්වොත් අපිට මෙන්න මේ operate එක මෙන්න මේ AND operate එක භාවිත කරන්න ඕනේ. AND operate එකත් එක්ක තමයි address එක අපි print කරන්නේ. එතන මේ address එක අපිට වෙන සාමාන්‍ය variable එකට equal කරන්න බෑ. අපි int b කියලා variable එකක් assign කරොත් මේ b වලට මේ AND A දාන්න බෑ මේක වැරදි මේ addresses store කරන්න තමයි pointer variables තියෙන්නේ අපිට declare කරගන්න ඕනේ pointer variable එකක් pointer variable එකට තමයි පුළුවන් මේ address එක store කරගන්න හරි ඒතර ඔය මූලික කරුණු ටික අපි දැනගෙන ඉන්න ඕනේ ඔකේ example එකක් කරමු මේ කොහොමද address එක print වෙන්නේ කියලා බලන්න බලන්න try කරන්න මෙන්න මේ example එක first try with this example write down c++ program to find the address of the following variable address of the following variable variable දෙකක් දීලා තිනවා ඒ දෙකේ address එක print කරන්නයි ඕනේ බලන්න try කරන්න ඉස්සෙල්ලා ඔයගොල්ලෝ try කරන්න
නම් තාම නම දෙනයි මේකට ජොයින් වෙලා ඉන්නේ TTS වලට අනිත් 26ක් ඉන්නවා session එකේ මොකද ගැටලු අනිත් අයට ජොයින් වෙන්න අමාරුද page එක load වෙන සෑහෙන වෙලාවක් යනවා සර් නියපොත් page එක ඒ ඉන්ටර්නෙට් ගැටලුවක්ද ඒ වගේ තමයි පේන්නේ සර් try කරලා බලන්න අනිත් අය ජොයින් වෙන්න බලන්න ඉක්මනින් පුළුවන් තරම් ඉක්මනින් එතකන් ඉවලා තියෙන උත්තර අත් පොඩ්ඩක් බලමු අරන් හරි ඔයගේ හරි රංගන ඕකේ
අට අපි බලමු කීපයක් එවලා තිනවා එවලා තින කීපයක් මම හිතන්නේ රන් කරන්න අවශ්‍ය නැහැ just print කරන්න තියෙන්නේ variable දෙක declare කරලා ඒකේ and operator එකත් එක්ක print කරන්න තියෙන්නේ එතකොට එවලා තින අය එහෙම කරලා තිනවා හරි අපි බලමු තව මිනිත්තු කීපයක් අනිත් ඇත්ත එවන්න පුළුවන් තරම් ඉක්මනින් බලන්න try කරන්න ඒක අමාරු එකක් නෙමෙයි Right, take Evalatino more than 53% comma hari mama make a karan nang card hari difficult tino nang balagande. ඒකේ variables දෙකක් දීලා තියෙනවා එකක් integer variable එකක් මොකක්ද variable a කියලා තියෙන්නේ අනිත් එක character variable එකක් p කියලා character 10ක් store කරන්න පුළුවන් variable එකක් define කරලා තියෙනවා. එතකොට ඔකේ value එකත් අවශ්‍ය නම් print කරගන්න පුළුවන්. එතකොට ඒකේ difference එක බලා ගන්න පුළුවන්. එතකොට value of a සාමාන්‍ය program කරද්දී මේ විදිහට පුරු වෙන්න. එතකොට a කියන variable එකේ නම just එතන type කරන්න. එතකොට එතනින් value එක තමයි print වෙන්නේ. එතකොට address of variable a. Address of variable a. ඒ විදිහට statements දාලා print කරනවා නම් වඩා හොඳයි. Address එක ගන්න තමයි and operator එකත් එක්ක and a කියලා පාවිච්චි කරන්න පුළුවන්. ඒ විදිහට අනිත් variable එකත් value එකත් එක්ක අපිට අපි බලමු print කරගන්න. Value of
add මේක value එකක් define කරලා නැහැ value එකක් අපි define කරගමු To the address of P. Then balamu build karanda. Errors zero, errors zero, one. Then, api run karla baluwoth, apita pena value of A kiyana eka 20 eke address eka. A kiyana variable eka define vela thiyena address eka. Memory address eka menna me address eke thama thiyenne. Eka balanna me address eka hondin balanna eke format eka menna me wage format ekin thama memory address ekak display wenne. එතකොට character variable එකත් ඒ වගේ. එතකොට value එක වෙනම print වෙනවා. Address එක වෙන තැනක. Right. දැන් මේ address දෙක compare කරොත් එහෙම මේ පළවෙනි digit ටික සමානයි. 0x61fe 0x61fe අරක තියෙන 1c වල තියෙන එක 12. එතන මේ ළඟ තියෙන ලොකේෂන් දෙකක් නමුත් එක ළඟ නෙමෙයි ළඟ තියෙන ලොකේෂන් දෙකක් එක ළඟ නෙමෙයි එතන මෙන්න මේ වේ ඇඩ්‍රස් එක අපිට වෙනම වේරියබල් එකක ස්ටෝර් කරගන්න පුළුවන් එතන මේ ඇඩ්‍රස් එක ස්ටෝර් කරන්න පුළුවන් වේරියබල්ස් තමයි පොයින්ටර් කියලා කියන්නේ Pointer එකක් කියලා කියන්නේ ඒකට. එහෙනම් අපි බලමු ඊළඟට pointer variable එකක් declare කරලා ඒකට මේ address එක දාගන්න. Pointer variable එකක් අපි declare කරගමු. ඒකට දාගමු මේ address එක. මේ program එක මෙතනින් ඉවරයි. මම හිතනවා අනිත් කාට හරි බැරි වුණා නම් මේක screenshot එකක් ගන්න. Screenshot එක අරගෙන ඒක පස්සේ complete කරගන්න පුළුවන්. Oops. 167ක් submit කරලා තියෙනවා. අනිත් අය බලන්න 15යි තාමත් ඉන්නේ සම්බන්ධ වෙලා 23ක් ඉන්නවා Zoom session එකේ සම්බන්ධ වෙලා ඉන්න අයගෙන් Safran, Walid, Nimasha Piyumi, Shehan, may I submit till an hair? Kamak Napi Balamu, point a variable like then declare Karaganda. Then api presentation like a Bellwood Thai. Nikradal example like Tama api. Then balanda point scan mono the key okay point kinek mang is explain karara memory address like a stalker and pull on variables. Okay. Definition like deal you know point is a variable whose value is the address of another variable. Pointer ගැන පොඩ්ඩක් ඉගෙන ගන්නකොට කල්පනාවෙන් චුට්ටක් වාක්‍යෙම කියවන්න ඕනේ ටිකක් අර අනිත් ඒවට වඩා C++ වල මේ පොයින්ට් ඒරියා එක චුට්ටක් හිතලා හිතන්න දේවල් තියෙනවා එනිසා අර හිතන්න දේවල් තියෙනවා ටික කියන්නේ පොඩ්ඩක් අර පටලැලි සහගත තත්ත්වයක් තියෙනවා එනවා ඒ පොයින්ට් is a variable whose value is
the address of another variable. Like any variable or constant, you must declare a pointer before you can work with it, the general form of pointer. එතකොට අපි අනිත් variable වගේම pointer variable එකකුත් declare කරලා තමයි භාවිතා කරන්න පුළුවන් වෙන්නේ. මේ තියෙන්නේ example කීපයක් pointer variable එකක් declare කරද්දී. එතකොට මේකේ තියෙන වෙනස තමයි pointer variable එකක් declare කරනකොට ඒක ඉදිරියෙන් මෙන්න මේ asterisk mark එක භාවිතා කරනවා. Asterisk mark එකෙන් තමයි compiler එක identify කරන්නේ මේක pointer variable එකක්. අනිත් සාමාන්‍ය variables වලින් වෙනස් variable එකක් කියලා identify කරන්නේ මෙන්න මේ pointer variable asterisk mark එක. එතන මුලින්ම තියෙන්නේ integer pointer variable එකක්. දෙවනුව තියෙන්නේ dp කියලා අරන් තියනවා double pointer variable එකක්. තුන්වෙනුව තියෙන්නේ floating point pointer variable එකක්. හතර තියෙන character pointer variable එකක්. ඉතින් මේ asterisk mark එක මතක තියාගන්න. මෙතන කියලා තියෙන්නේ හරි සර්. ඕකේනේ. එතන point වල කියලා තියෙන්නේ අර default form එකද pointer variable වල නැත්නම් ඕක නිකන් define කරපු value ටිකක් ද අර IP DP FP කියන ටික. ආ මේවා මේ මේ සාමාන්‍ය variable names හරි. IP කියන්නේ variable pointer variable එකේ නම. නේම් අපිට ඕන එකක් දාගන්න පුළුවන්. දාගන්න පුළුවන්. ඕන එකක් දාගන්න පුළුවන්. ඕනේ නමක් දාගත්ත හැකි. ඒ නමට ඉස්සරහින් asterisk දැම්මොත් ඒක pointer variable එකක්. ඕකේ සර්. හරි ඕකේ. අනිත් අයට තේරුණාද? ඔව් සර්, clear. රයිට් ඕකේ. මේකේ සටහනක් දාගන්නවද? අවශ්‍යද? මේක තරහනක් දාගත්තත් හොඳයි. මේක ලියා ගන්න එන්න. ලියලා මට ඕකේ එකක් දාන්න මැසේජ් එකක් හරි. Okay, sir. On the other hand, mom, Lia Gandetti. Api balum tawa example ekak karanne meken. Right, ban try karanne me example ekak. Write down C++ program to do the following. කරන්න ඕනේ ටික මේකේ දීලා තියෙනවා. ඒකට අනුව බලන්න කරන්න declare a variable called test which is value is 20. Declare an integer type pointer variable. Store the address of test into the pointer variable, print the value of the variable test, print the address stored in IP pointer variable, print the value at the address available in pointer. ඉස්සෙල්ලා ඔයගොල්ලෝ try කරන්න බලන්න.
හරි අපි බලමු එක්කෙනෙක් කියවලා තියෙනවා වසීම් ගේක Wasim? Oh, sir. Wagi karannu nada? Mage eka check karanna vidiyak naha sir. ID eka mage weda karanna. ID eka weda karanna kiyanne? Na me code block eka weda karanna. Ah, code block. Balanna eke මොකක් දෙරේ එක කියලා ඕකේ සර් දැන් ඔයා IP කියලා බලාගෙන ඉන්නේ ඔව් සර් පොයින්ට් වේරියබල් එකක් ඩිෆයින් කරලා තිනවා හරි එතන මොකද්ද ඇඩ්‍රස් එක IP කියලා කිව්වහම දැන් ඇඩ්‍රස් එකක් ස්ටෝර් කරන්න පුළුවන් වේරියබල් එකක්. එතන කොයි ඇඩ්‍රස් එකද IP වෙලා තියෙන්නේ? ඒ ඉනිෂියලයිස් කරපු වෙලාවේ මොකුත් නැහැ. ඊට පස්සේ ඒක 20 වලට assign කරලා තියෙනවා. ඒක වැරදි ක්‍රමය. ඔව් 20. Yes. ඔව් value එකට assign කරලා තියෙන්නේ. පොයින්ට් අප වේරියබල් එකක් value එකට assign කරන්න බෑ. පොයින්ට් වේරියබල් එකක් assign කරන්න පුළුවන් මොකේදද? මෙමරි ඇඩ්‍රස් එකට. ආ ඕකේ සර්. එතකොට ඒ 20 තියෙන ඇඩ්‍රස් එක මොකද්ද? and 20 අන්න හරි. and test එතකොට 20 කියලා ගන්න එපා. වේරියබල් නේම් එක ගන්න. ඕකේ සර්. ඊට පස්සේ දැන් මේක යූස් කරද්දි පොයින්ට් වේරියබල් එක යූස් කරනකොට දැන් ඩිෆයින් කරන්න තමයි ඇස්ට්‍රික් පාවිච්චි කරන්නේ. ඒක යූස් කරද්දි ඇස්ට්‍රික් ඕනේ නැහැ ඊට පස්සේ. ඊට පස්සේ කම්පයිල් එක දානවා IP කියන්නේ පොයින්ට් වේරියබල් එකක් කියලා. ඒක IP වෙනුවට IP equal උතන දාන්න and test. තේරුණාද? හවුද? එතක print කරලා තියෙන තැනත් මාරු කරන්න වෙන්නේ සර් මම asterisk ip කියලා දාලා තියෙන්නේ දැන් asterisk ip කියලා print කරන්න පුළුවන් දැන් මේ මෙතෙන් මොකක් print වෙයිද මොකද print වෙන්නේ දැන් ip වල තියෙන්නේ address එකන්නේ test කියන එකේ address එක තියෙන්නේ. එහෙනම් මෙතනට ආයේ asterisk දැම්මොත් එහෙම මොකක් print වෙයිද? test එකේ point address එක නේ සර්. point වෙලා තියෙන value එක print වෙන්නේ එතකොට. address එකෙන් point වෙලා තියෙන value value එක print වෙනවා. එහෙනම් කීයද? මෙතනින් print වෙන්නේ 20. 20. උඩේකෙන් print වෙන්නේ 20. 20. යටමකෙන් print වෙන්නේ address එක. මේ තියෙන. උඩම එක 20 ඊළඟට 20 යටමක address. තේරුණාද? ඔව් සර්. right එක චුට්ටක් බලාගන්න run වෙන්නේ නැත්නම් code block එක
මම තව කීප දෙනෙක් කියවලා තිනවා. කමිග ඇහෙනවද අහගෙන ඉන්න ඔව් සර් එතන ඔයා මෙතන ඇඩ්‍රස් එක පොයින්ට් එකට දාලා තියෙනවා හරි දැන් ඇස්ට්‍රික් මාක් IP වේරියබල් එකක් කියන්නේ මේක පොයින්ට් වේරියබල් එකක් IP කියන්නේ පොයින්ට් වේරියබල් එකක් ටෙස්ට් කියලා සාමාන්‍ය වේරියබල් එකක් තියෙනවා ඒකට වැලියු එකක් 20යි කියලා දාන්න තියෙනවා ඒකත් හරි ඊට පස්සේ IP වලට දාලා තියෙනවා ටෙස්ට් කියන එකේ ඇඩ්‍රස් එක ඇඩ්‍රස් එකක් ස්ටෝ කරගන්න පුළුවන් IP එකට එහෙනම් ඒකත් එතනත් හරි ඊට පස්සේ print කරලා තියෙනවා පළවෙනි මේකෙන් output එක විදිහට 20යි කියලා ලැබෙනවා test වල value එකනේ print වෙන්නේ ඒක හරි ඊළඟට address of test ඔය test කියන එකේ address එකත් print වෙනවා ඒකත් හරි last line එක බලන්න the address available in pointer මොකද ඒකේ තේරුම පොයින්ට් එකේ ඇඩ්‍රස් එකද පොයින්ට් එකේ තියෙන පොයින්ට් එකේ දැනට ඇඩ්‍රස් එකක් රඳවලා තියෙනවනේ ඒකේ මොකද්ද ප්‍රශ්නේ තියෙන්නේ අහලා print the value at the address available in pointer නේ ලාස්ට් එක තියෙන්නේ print the value at the address available in the pointer එතන එතනින් print කරන්න කියන්නේ point එකේ තියෙන address එකේ value එක. දැන් IP කියන point එකට ඔය address එකක් දාන් තියෙනවා. එතන මේ address එකේ තියෙන value එක තමයි print වෙන්නේ. එතකොට point variable එකෙන් කොහොමද ඒක කියන්නේ? print වෙන්න ඕනේ මොකද්ද එතකොට? value එකමයි IP ද? asterisk IP එතන දාන්න ඇස්ට්‍රික් IP. එතකොට ඒ IP කියන variable එකේ store වෙලා තියෙන address එකක් ඒ address එක point වෙලා තියෙන තැන value එක print වෙනවා. ඒක තමයි අහන්නේ. address එක point වෙලා තියෙන තැන value එක print වෙන්න ඕනේ. කීයද එතකොට print වෙන්නේ? 20. 20 print වෙන්න ඕනේ. දැන් හරිනේ ටෙස්ට් වල සාමාන්‍ය විදියට print කරොත් value එක 20යි ඊට පස්සේ ටෙස්ට් කියන තැන address එක තමයි මේ print වෙලා තියෙන්නේ ඊළඟට 20 කියන එක තව විදියකට print කරලා තියෙනවා කොහොමද address එක point කරලා තියෙන තැන value එක asterisk IP විදියට තමයි 20 ආයේ print වෙලා තියෙන්නේ තේරුණාද සර් මේව යූස් කරන පර්පස් මොනවද සර් පොයින්ටර්ස් යූස් කරනවා ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ ඊළඟ සෙමස්ටර් එකේ ඉගෙන ගනි data structures and algorithm කියලා පාඩමක් ඒතර එක එක data structures තියෙනවා දැන් අපි දැනට ඉගෙනගෙන තියෙන data structure එකක් තමයි arrays ඒතර array එකකට තියෙන ගැටලුව තමයි අපිට element එකක් දාගන්න වුණොත් එහෙම array size එක වෙනස් කරන්න වෙනවා array size එක වෙනස් කරද්දී එතනදී memory wastage ඒ ගැටලු රාශියක් එනවා ඒ වගේ array එකෙන් element එකක් අයින් කරනකොට දානකොට ඒ වගේ operation කරද්දී කරන්න array සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ නැහැ ඔය වගේ ගැටලු වෙන නිසා ඒ නිසා වෙනත් data structures වලට යනවා stack කියලා જાතියක් තියෙනවා stack queue trees ඒ වගේ data structures තියෙනවා
මේ data structures define කරන්නේ pointers භාවිතා කරලා. ඒ data structures වල එක ළඟ location නැහැ. memory එකේ එක තැනක එක location එකක් තියෙනවා. memory එකේ තව තැනක තව වෙන location එකක් තියෙනවා. එතන ওই location දෙක අතර සම්බන්ධතාවය ගොඩනගන්නේ pointers වලින්. හරි. ඒ විදිහට location ගණනාවක් අපිට pointers සරහා සම්බන්ධ කරන්න පුළුවන්. එතකොට පහසුවෙන් access වෙන්න පුළුවන්. අදාළ තැනට address එක හරහා ඉතා ඉක්මනින් access වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් array එකක් අපි define කරොත් එහෙම දැන් අපි හිතමු ලොකු program එකක් කරොත් එහෙම data 100ක් 200ක් නෙමෙයිනේ. ලක්ෂයක් දෙකක් ඊට වඩා වැඩි වෙන්නත් පුළුවන්. එතන array එකක අපි දැම්මොත් එහෙම location by location search කරන් යන්නේ. ඒක 10 10 item එක අපිට search කරලා දෙන්න උන් කිව්වොත් එහෙම අර එකක් search කරන්න තප්පරයක් කියලා හිතමුකෝ. එතන තප්පර කීයක් යනවා? තප්පරයක් යන්නේ එකක් search කරන්න. නමුත් ගතවන කාලය වැඩි වෙනවා array ඉස්සල. නමුත් pointers වලින් වෙන්නේ කෙලිම address එක access කරන්න. direct access තියෙනවා අදාළ value එකට. එත අපි දීපු ගමන් මේක ක්ෂණයෙන් search කරලා දෙනවා. අන්න ඒ වගේ වටිනාකමක් තියෙනවා මේ pointers වල. ඒක ඉස්සරහට තව in detail දැනට එච්චරම තේරෙන එකක් නෑ යම් අදහසක් ගන්න ඔය වගේ දේවල් වලට තමයි පාවිච්චි කරන්නේ. තේරුණාද වසීම හරිද ඒක? ඔව් සර්. අනිත් අපි බලමු කීපයක් කරන් රන්ගෙන හරි එතකොට දැන් මේ ක්‍රමයට තමයි අපි values ටික print වෙන්න ඕන රංගන ඇහෙනවද ඔව් සර් ඇහෙනවා දැන් ඔයාගේකේ IP කියන්නේ pointer variable එක ඒ pointer variable එක තියෙන තැන address එක print කිරීමද මේකේ අදහස මොකක්ද මේකේ අදහස එතන කියලා තියෙනස IP pointer variable එකකින් IP එකේ address එක ගැන සර් print කරන්න කියන්නේ මෙතන තියෙන ඒක අදහස් වෙන්නේ ඒ වගේ එකක් තමයි. එතන IP කියන්නේ සාමාන්‍ය variable එකක් නෙමෙයිනේ. ඒක pointer variable එකක්. එතන මේ pointer variable එකේ address එක කියන අදහස් තමයි මෙතනින් එන්නේ. නමුත් ඒක කියලා තිබ්බේ ඒක නෙමෙයි නේද? print කරන්න කියලා. print කරන්න කියලා තිබ්බේ මේ test කියන variable එකේ location එක. print the address stored in ip pointer variable තේරුණාද print the address stored in a pointer variable එකේ store කරලා තියෙන address එක print කරන්න නේද තියෙන්නේ ඔව් සර් ඒක තේරුණ විදිය වැරදි දෙයක් නෑ ඔව් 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 එතන තියෙන්නේ pointer variable එකේ store කරපු address එක print කරන්න. මිසක pointer variable එකේ address එක print කරන්න නෙමෙයි. ඉතින් මෙතන end වෙන්නේ මොකද්ද? and ip නෙමෙයි and test කියලා. තේරුණාද හරි නේද හරි සර් සහන් මාදව අපි බලමු
හරි ඔයගේ එක හරි මෙන්න මේ විදියට තමයි අපි ඇඩ්‍රස් එකක් පොයින්ටර් වේරියබල් එකට දාන්නේ ටෙස්ට් ඇන්ඩ් ටෙස්ට් IP මේ විදියට print වෙන්න පුළුවන් සාහන් එක හරි වගේ හරි මොන එකාගේ හරි ගැටලු මතුවෙච්ච එකක් තියෙනවද බලන්න ඕන එකක් තියෙනවනම් කියන්න इंट्रडक्शन अवश्य इलांग सेमेस्टर के मंगिता इलांग सेमेस्टर के वेडो हर मत के डेटा स्ट्रक्चर्स කියලා වෙනම පාඩමක් යන ඇල්ගොරිතම් කියලා තියෙනවා වෙන්න ඕනේ හරි ඒකෙදි විවිධ data structures stack queues වගේ ඒවා ඉගෙන ගන්නවා ඒත් ඒවා define කරන්න මේ pointer variables අවශ්‍ය වෙනවා හරි එතනදී නැවත මේ pointer variable ගැන කතා කරනවා එතනදී example එක ටිකක් deep example එක යන්න පුළුවන් අපි අවශ්‍යතාවයට මේ ටික ප්‍රමාණවත් ඒ අනුව පොයින්ටර්ස් වලින් තවත් එක්සැම්පල්ස් මම කරන්නේ නැහැ අපි චුට්ටක් බලමු මේ පාස් පේපර් එකක් අරගෙන පාස් පේපර්ස් වලත් ඒ තරම් ප්‍රශ්න අහන්නේ නැහැ පොයින්ටර්ස් වලින් එක ප්‍රශ්නයක පොඩි කොටසක් විදියට මොකක්ද What is pointer? ये वाकी देंगे आप यो एक अरपु example वाले टा दाल वतामाई प्रश्न हान्दे। आप ही पढ़ना बालमु मैंने मे पेपर एका मे का मे देदास दाहते पेपर एका structured programming देदास दाहते इस तरह बालन दे आप मे पालेवनी प्रश्न यारम बालम पालेवनी प्रश्न ये तीनी define the term flowchart and pseudo code මං හිතන්නේ හැමෝටම මේ ප්‍රශ්න පුළුවන් ගැටලුවක් නැහැ flowchart එකක් කියන්නේ මොකද්ද pseudo code එකක් කියන්නේ මොකද්ද කියලා define කරන්න පුළුවන් flowchart is the graphical representation of the algorithm pseudo code කියන්නේ text representation of the algorithm හරි ඒ විදිහට definition එකක් දෙන්න පුළුවන් වෙන්න ඕනේ අදාළ नोट्स बलंड ये वगे पहली कल तीन मेरे के वेन इट पास ड्रॉ सिंबल्स यूज्ड इन फ्लो चार्ट टू इंडिकेट द फॉलोइंग सिंबल्स अंदीन इनपुट प्रोसेस डिसीजन नकुनकू तेक मेहता लेसी प्रश्न मेवा इवैल्युएट कर एक्सप्रेशन दी लीन एक्सप्रेशन විසඳන්න තියෙන ක්‍රමවේදයේ මුලින්ම වරහන් ඉවත් කිරීම ඊට පස්සේ multiplication division ඊළඟට plus minus ඒ වගේ ක්‍රමවේදය ඔස්සේ මේව අපිට expression define කරන්න පුළුවන් ඊට පස්සේ හතරවෙනි කොටස තියෙනවා true or false කියන්නේ ඒක ඒ බලන්න පළවෙනි එක the io stream header file is useful when you program When your program needs to receive key input, key can keyboard input and print text on the screen. उनका तो क्या नहीं पुलों अंगे statement का true या false दे. क्या उधर क्या नहीं बोलन? False नहीं बोलते. IO stream header files is useful when your program needs to receive keyboard input, key input and print text. On the screen, Anita, ekanga deka false the true the true true. Oh, make a true neither.
කවුද ඉස්සෙල්ලා උත්තරේ මට වසීම්ට කිව්වේ කවුද ඔව් සර් මේක true true නේද අපිට IO stream එකේ තමයි input output function define කරලා තියෙන්නේ IO stream එක නැතුව keyboard input කරන්න බෑනේ c out c in පාවිච්චි කරන්න බෑ ඒ අනුව මේ statement එක true තේරුණාද ඒක වසීම් ඔව් සර් එක පාටම අර පැටලෙනවා ඒ නිසා දෙතුන් පාරක් ප්‍රශ්න පත්‍රයක් අතර ලැබුණාම මේ මේවා විනාඩි 20ක් විතර තියෙනවා එක ප්‍රශ්නයකට පැය තුනක් නේ එක ප්‍රශ්නයකට ඒතකොට ප්‍රශ්න 6 නේ තියෙන්නේ answer 5 question only එතකොට එක ප්‍රශ්නයකට විනාඩි කීයක් තියෙනවද විනාඩි 30ක් විතර තියෙනවනේ प्रश्न विनाडी एक मेन फंक्शन निकाय दिए ने पुर्व इलाय कदमान सी सी इन द सी इन इनपुट स्टेटमेंट यूज्ड टू रिसीव डेटा फ्रॉम कीबोर्ड ट्रू ट्रू एक ट्रू हाँ सी इन दिए ने कीबोर्ड अगेन डेटा इनपुट करन कमेंट इन सी प्लस प्लस लैंग्वेज स्टार्ट विथ एस्ट्रिक स्लैश एंड एंड विथ slash st false name false make a false මොකද මේක වෙන්න ඕනේ කොහමද slash එක තමයි මුලට එන්න ඕනේ හරි slash එකෙන් තමයි පටන් ගන්නේ slash st end එක asterisk slash ඊළඟට කියන c++ is case sensitive true make a true ඒ වගේ ප්‍රශ්න තමයි මේ පළවෙනි ප්‍රශ්නේ තියෙන්නේ දැන් ඊළඟ කොටස බලුවත් Draw a flow chart to input average marks and find grade according to the grade system given below. मैंने मैं example लेके मापी कर लती है ना flow chart का कंधे इंटे के लती है ना मैं criteria के टे गलत है ना विधि एक एक प्रश्न पहले वाली प्रश्न है दें देवनी प्रश्न है तब चुटक करंब बालम why main function is special in c++ main function එකේ විශේෂත්වය c++ වල විශේෂත්වය මොකක්ද කියලා අහනවා right ඉතින් compiler එක මුලින්ම identify කරන්නේ main function එක අපි sub function එක program එකක් කරොත් එහෙම ඒක build කරපු ගමන් compiler එක ඉස්සෙල්ලාම යන්නේ කොතනටද main function එක තමයි හොයාගෙන යන්නේ main function එකෙන් තමයි පටන් ගන්නේ program when compile the program compiler start with compilation start with the main program එක තමයි special විශේෂත්වය ඊළඟට බලමු put a tick mark against the identifiers which can be used for naming variable constant or functions in c++ program අපි ඉගෙන ගත්ත වේරියබල් එකක් නම් කරනකොට පිළිපැදිය යුතු නීතිමාලාවක් වේරියබල් එකකට නමක් තියද්දි හරි ෆන්ක්ෂන් එකකට හරි C++ වල ඕනෙම දෙයකට නමක් තියෙනකොට ඒ රූල්ස් ටික ෆලෝ කරන්න ඕනේ. මේකේ කියන්නේ put the tick mark against identifier which can be used පාවිච්චි කරන්න පුළුවන් ඒවා. ඉදිරියේ tick mark එකක් දාන්න කියලා කියන්නේ. මට කියන්න බලන්න කවුරු හරි ඒකයි di හරි ඔව් රිපීට් කියන එක ඒක හරිද වැරදිද රිපීට් හරි හරි අනිත් ඈත් කියන්නේ රිපීට් කියන එක හරි 4 කියන එක වැරදි ඒක තමයි 4 කියන එක වැරදි ඔව් ඒක රිසර්ව් වර්ඩ් එක 4 කියන එක රිසර්ව් වර්ඩ් ඒ නිසා භාවිත කරන්න බෑ මේක නම්බර් 2 බෑ ස්පේස් එකක් තියෙනවා ඒක භාවිත කරන්න බෑ ස්පේස් තියෙන නිසා second name
Make a hurry. Second name after number making patangan pulwa. E a back capital like in patangan. Capital like in patangan by the Anitam pulwa. E and also E and make a hurry cockney. Make a capital letters in patangan pulwa. Get luck ne. Patangan berry monogin. Special symbols. Then at sign, hash, symbol, dollar mark, eva gi wagin patangan. Patangan pulang special symbol le kutti no mukati. Namak patangan pulang special symbol le kutti no mukati. Underscore this? Underscore symbol. Underscore, hari. F eka? F එක හරි සර් මේක හරි counter underscore 2 මේ underscore method use කරන්නත් පුළුවන් සාමාන්‍යයෙන් space තියන්න ඕනේ තැන්වලදී space තියන්න එපා space වෙනුවට space තියන්න බෑ ඒක invalid space වෙනුවට use කරන්න පුළුවන් underscore right underscore symbol එක method පාවිච්චි කරන්නත් පුළුවන් right ඒ අනුව මේකේ වැරදි තියෙන්නේ මේ b එක විතරයි b එකයි c එකයි විතරයි අනිත් ඔක්කොම හරි What type of error? Syntax, runtime, or logical? Syntax, logical, and runtime can be occurred in the following statement. Runtime, the syntax, the logical. Syntax error එකක් තියෙනවා සර්. ඔව් මේක syntax error එකක්. මොකක්ද error එක? Error එක අනිත් පැත්තෙන් දුන්නේ. ඔව් මේ insertion extraction operator. මේ insertion operator එකක් තමයි මෙතනට ඕනේ. මෙතන තියෙන extraction මේක use කරන්නේ c out එකේ. මේක b එක Logical error එකක් වෙන්න පුළුවන්ද? ඔව් මේක logical error. A වලට අගයක් දැම්මොත් B වලට අගයක් දැම්මොත් මේක run වෙනවා. ගැටලුවක් නැතුව run වෙනවා. නමුත් අපි expect කරන උත්තරේ නොවෙන්න පුළුවන්. ඒ නිසා logical error එකකට තමයි B එක යන්නේ. C එක Runtime error එකක් එන්නේ සර්. ඔව්. අනිත්‍යත් මට කියන්න C එක මොකද්ද? හැමෝම එකඟද ඒක? අනිත්‍ය රංගන මොකද කියන්නේ? C උත්තරේ. මොන error එකක්ද? ඒක logical error එකක් ගන්න පුළුවන් නේද? C එක logical error ගන්න බෑ. ඔක Run karna kota ma error ek eno. Then B ek run karna kota uttar ek eno. Run karna the uttar ek eno. A vala tapi paha dunno, B vala ta dekha dunno. Uttar ek eno. E mahan va ek. Namut C ek edi e mahan nitne. N divided by zero tibbo. Kelim division by zero error ek eno. Zero valim bedand bhe. Enang e error ek ayin karla tiyendo. Zero වලින් යම් කිසි සංඛ්‍යාවක් zero වලින් බෙදුවොත් උත්තරය ගණන් කැල්කියුලේට් කරන්න බෑ. ඒක ඒ ප්‍රෝග්‍රෑම් එකේ අපි අයින් කරලා තිබ්බේ නැත්නම් ඒ error එක run time error එකක් එතන එනවා. D එක. Syntax error එකක් සර්. ඔව් D එක syntax error එක. මොකද error එක? Capital I. ඔව් capital I වලින් පටන් අරගෙන තියෙනවා. ඒ විදිහට අපිට ස්ටේට්මන්ට් දුන්නාම errors identify කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඊළඟ කොටසත් බලමු හතරවෙනි කොටස. Declare variable and assign the following data values for each. Declare a variable and assign the
following data values. Mukad A. Double. Value ek assign karanna thone oka liyana kota double variable ekata namak deela double a a equal 87.988 kila assign karanna. Therunada? Oh sir. E wage prashna waladi uttar liyana kota data type එක ලියන්න double ඒකත් එක්කම variable එකක් දාලා a equal 89 point a ගන්න ලියන්න මේ විදිහට statement එකක් ලියන්න හරි මොකද්ද b එක char මේක string එහෙම නෙමෙයි string කරන්න එපා මේක char හරි c ඒක int එකක් integer ඒක int එකක් d Float වලට ගන්න පුළුවන් නේද? ඔව් මේකේ ප්‍රමාණය අඩු වෙනින්ද මේක double කියලා තිබ්බොත් වැරදි නැහැ. Double සහ float කියන දෙකෙන් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේක අන්තිම එක string. මේක string. හරි මේක character කිව්වොත් වැරදි. මේක string කියලා තියෙනවා. C පස්සෙනි එකේ බලමු write C++ program to output the volume And area of sphere for the input radius of the sphere. Clearly declare constant and variable in your program. Right. Idara volume ekak hoyanna ona samikarane deela thiyeno. Meke input ekak mokadda? R. R. Hari. Area ekai sphere ekai hoyanna puluwa me volume ekai hoyanna ona samikarana deela thiyeno. रेडियस तमा इनपुट करने तो कांस्टेंट में क्या मुकाद्दे पाई पाई किए ना आगे नहीं इधर कांस्टेंट डिफाइन करने विधि आप इंगने करते नहीं कांस्ट किए ना कीवर्ड टेक बाइच करने दत पुलवा नेतं हैश सिंबल अरे डिफाइन के ला यूज करने दत पुलवा ये कांस्टेंट टेके आगे आप इधर डिफाइन कर गांडो ये अनु පහසුවේ මේක ලියන්න පුළුවන්. සර් ඒ වගේ ප්‍රශ්නෙකට මේ මුළු ප්‍රශ්නෙකට දෙන්න නැත්නම් ස්ටෙප් වලට ලකුණු දෙනවද? ආ ස්ටෙප්ස් වලට ලකුණු දෙනවා. ඔය ලකුණු හයක් වෙන් කරලා තියෙනවනේ. හැබැයි සින්ටැක්ස් එරර් එක වරද්දන්න එපා. හරි සින්ටැක්ස් එක හරියට ලියන්න. ඒ ලියලා තියෙන ලොජික් එක Inputs, I think, හරියන්න ඕනේ. ඒවා හරි දැන් constant එක වරද්දලා input එක හරියට තිබ්බොත් ඉතින් සම්පූර්ණ ලකුණු එන්නේ නැහැ. ඒ අදාළ ලකුණු එනවා. Statement එකට අදාළ ලකුණු එනවා. තේරුණාද? තේරුණාද? හරි. ඉතින් ඔය ඕක තමයි level එක. අනිත් ප්‍රශ්නය කියෙව්වත් ඒක කන්ඩිෂන් වලින් තියෙන්නේ ඔය වගේ ප්‍රශ්න තමයි තියෙන්නේ අපි තව ප්‍රශ්නයක් දෙකක් අරන් කරමු හෙටත් ප්‍රශ්නයක් දෙකක් කරමු ඊළඟට අවසාන දවසේ අපි ප්‍රශ්න විතරක් මරන් කරනවා ලබන සතියත් එක්ක මං හිතන්නේ තව සතියක් කරන්න පුළුවන් වෙයි ඔව් අහන්න C++ එකේ past papers ටික එඩ්මඩෝ එකට අප්ලෝඩ් කරලා තියෙනවා සර්. මේකේ මට 2017 ක විතරයි හම්බුනේ ප්‍රශ්න පත්‍රයක් විදියට. ඒක මම දාන්නම් එඩ්මඩෝ එකට. 2018 19 ප්‍රශ්න පත්‍ර කාගාව හරි තියෙනවා නම් අර WhatsApp group එකට අප්ලෝඩ් කරන්න. තියෙනවද කාගාව හරි? 18 19 එකේ මාල් ළඟ තියෙනවා මාකින් ස්කීම් එක. හරි මම ඒක ඔයගොල්ලන්ට ලැබෙන සලස්සන්නම් මාකින් ස්කීම් එක. ප්‍රශ්න පත්‍රයේ ඔයගොල්ලෝ ගාව කාගාරික ගාව තියෙනවා නම් ඒක පොඩ්ඩක් අප්ලෝඩ් කරන්න. මේක পেපර් එකත් WhatsApp එකට දැම්මත් කමක් නැහැ සර්. ගෲප් එකට. ඔව් මේ পেපර් එක මම දාන්නම් WhatsApp එකට දාන්නම්. ආය 2018 19 වගේ මාකින් ස්කීම් එකත් මම දාන්නම් WhatsApp එකට. ඕකේ සර්. මට ප්‍රශ්න පත් ඒ වගේ ප්‍රශ්නේ නැහැ. ඒක උත්තර විතරයි තියෙන්නේ. කාගාරි තියෙනවද ප්‍රශ්න පත්‍රය? මෑත කාලේ මට මේ ATIS වලට යන්නත් බැරි වෙච්ච නිසා ඒ ප්‍රශ්න පත්‍රය හම්බුනේ නැහැ.
ඩවුන්ලෝඩ් කරගන්නත් නෑ මං හිතන්නේ මම බැලුවා ඩවුන්ලෝඩ් කරන්නත් ප්‍රශ්නපත්‍රේ නෑ ලයිබ්‍රරි එකේ තමයි ඇත්තේ අලුත් ඒවා කවුරු හරි ATI එකට යනවා නම් මේ දවස්වල යනවද වහලා තියෙන්නේ මොකක්ද තාත්තේ ඔෆිස් එක නම් ඇරලා වාගේ කතා කරනවා කියන්නේ නැහැ සර් එහෙමද ඔයගොල්ලෝ යන්නේ නැහැ නේ ඔෆිස් නම් ඇරලා තියෙන්නේ මං හිතන්නේ කවුරු හරි එහෙම ගියොත් මේ ලයිබ්‍රරි එකේ තියෙනවා පොඩ්ඩක් ෆොටෝකෝපියක් හරි මේ මේ ෆොටෝ එකක් අරගෙන ඒක ගෲප් එකට දාන්න බලන්න හරි හරි හොඳයි එහෙනම් අපි හෙට බලමු ඉතිරි ටික හෙට ඔයගොල්ලෝ අර මේ මේ සර්ච් කෑල්ල පොඩ්ඩක් බලන්න කරගන්න ට්‍රයි කරලා ඉන්න සර්චින් අපි ගිය සතියේ කර කර හිටපු ප්‍රෝග්‍රෑම් එකේ ඒ ටික කම්ප්ලීට් කරලා ෆයිල් හෑන්ඩ්ලින් ටික ටිකක් ඉවර කරන් තමයි හෙට බලාපොරොත්තු වෙන්නේ C++ assignment එක මම දාලා තිනවා group එකට ඒකත් කම්ප්ලීට් කරලා දෙසැම්බර් 10 වෙනකොට කම්ප්ලීට් කරලා දෙන්න හොඳයි එහෙනම් අදට නතර කරනවා හෙට උදේට thank you very much for the participation thank you sir thank you sir okay welcome to you all